ආයුබෝවන් ඉතින් ඔන්න අද සුබ දවසක් පිළිගන්නවා හෂාන් ටෙක් YouTube channel එක තුළ මගේ යාළු සියලු දෙනාම. ඉතින් ඔන්න අද වීඩියෝ මොකක්ද කියලා තියෙන්නේ ඩයලොග් සිම් යූස් කරාට තවත් ෆ්‍රී ඩේටා ලබා ගන්න පුළුවන් ක්‍රම දෙකක් ගැන. ඉතින් මොනවද මේ ෆ්‍රී ඩේටා ක්‍රම දෙක බලන්න අපි යමු වීඩියෝ එකට. ඉතින් වීඩියෝ එක බලන්න මතක් කරන්න ඕන අනිවාර්යෙන් අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. අන්න එහෙම වුණොත් මේ වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලා ගාවට එන්න මේ කියලා තියෙනවා. ඉතින් අපි තව වීඩියෝ එකට ලයික් එකක් දාන්නත් අමතක කරන්න එපා. හරි යාළුවනේ ඉතින් එන වැඩි කතා කරගෙන ඉන්න ඕනේ නෑ. අපි යමු වීඩියෝ එකට. වීඩියෝ එකට ගිහින් කතා කරමු කොහොමද මේ ෆ්‍රී ඩේටා ලබා ගන්නේ කියලා. හරි යාළුවනේ ඉතින් ඒකට ඔයාලා මුලින්ම කරන්න ඔයාලගේ ඩයල් පෑඩ් එකට යන්න ඕන. රයිට් ඉතින් එහෙම ඩයල් පෑඩ් ඕපන් කරගෙන ඔයා මෙතන හැෂ් හයසිය හැත්තෑ හැෂ් හතයි හැෂ් කියලා ඩයල් කරගන්න ඕන. ඉතින් එහෙම ඩයල් කරගෙන ඔයාගේ ඩයලොග් සිම් එකෙන් කෝල් එකක් ගන්න ඕන. ඉතින් දැන් මම විදිහට මගේ ඩයලොග් සිම් එකෙන් කෝල් එකක් ගන්නවා. ඉතින් ඒ නිසා ඔයත් ඔයාගේ ඩයලොග් සිම් එකෙන් මෙන්න මේ විදිහට කෝල් එකක් ගන්න ඕන. ඉතින් එහෙම කෝල් එකක් ගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට එනවා. ඉතින් මෙතනදී අපිට බලා ගන්න පුළුවන් අංක දෙක යටතේ තියෙන ඔෆර් එකක්. ඉතින් මෙන්න මේක අපි ඇක්ටිවේට් කරගන්න ඕන. ඒ නිසා අපි මෙතන අංක දෙක දීලා සෙන්ඩ් කරගන්න ඕන. ඉතින් මෙහෙම දෙක දීලා සෙන්ඩ් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකට එනවා. ඉතින් මෙන්න මෙතනදී කියලා තියෙන්නේ අපිට රුපියල් එකක් තිබ්බොත් විනාඩි 1.5ක් අපිට කතා කරන්න පුළුවන් කියලා, සත විස්සක් තිබ්බොත් අපිට SMS එකක් දාන්න පුළුවන් කියලා තමයි ඇක්ටිවේට් කරගන්න තියෙන්නේ. ඉතින් ඒ නිසා අපි එතන අංක එක දීලා සෙන්ඩ් කරගන්න ඕන. ඉතින් එතන එක දීලා සෙන්ඩ් කරලා පස්සේ ඔයාලට නැවතත් ඕපන් වෙනවා මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට. ඉතින් මෙතන ටැක්ස් එකක් රුපියල් 3ක් වගේ වදිනවා කියලා තියෙනවා. ඉතින් ඒක ප්‍රශ්නයක් නෑ. අපිට ඔෆර් එක ඇක්ටිවේට් කරගන්න පුළුවන් වාසිදායක තත්ත්වයක් තියෙනවා. ඉතින් ඒ නිසා මෙතනටත් අපි එක දීලා සෙන්ඩ් කරගන්න ඕන. ඉතින් එහෙම සෙන්ඩ් කරාට පස්සේ අපිට මෙන්න මේක සාර්ථකව ඇක්ටිවේට් කරගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඉතින් ඔන්න විදිහට බලා ගන්න පුළුවන් මම මේක ඇක්ටිවේට් කරගත්තා. ඉතින් අපි බලමු ඊළඟ ක්‍රමය මොකද්ද ෆ්‍රී ඩේටා ලබා ගන්න කියලා. ආයෙ දැන් අපි බලමු ඊළඟ ක්‍රමය මොකද්ද කියලා. ඉතින් ඒ හරහා ඔයාලට 10 GB data ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒකටත් කරන්න ඕන ඩයල් පෑඩ් එකට එන්න ඕන. ඉතින් මෙන්න මේ විදිහට ඩයල් පෑඩ් එකට ඇවිල්ලා මෙන්න මෙතන තරුවයි බිංදු දෙකයි හයයි හැෂ් කියලා මේ විදිහට ඩයල් කරගන්න ඕන. ඉතින් එහෙම ඩයල් කරගෙන ඔයා ඩයලොග් සිම් එකෙන් කෝල් එකක් ගන්න ඕන. ඉතින් දැන් මම විදිහට මගේ ඩයලොග් සිම් එකෙන් කෝල් එකක් ගන්නවා. ඉතින් ඒ නිසා ඔයත් ඔයාගේ ඩයලොග් සිම් එකෙන් මෙන්න විදිහට කෝල් එකක් ගන්න ඕන. ඉතින් මෙන්න මේක අර අපිට 10 GB data ලබා ගන්න පුළුවන්. ඉතින් මේකෙදි මට ඔෆර් එකක් නෑ. ඉතින් අනිවාර්යෙන් ඔයාට ඔෆර් එකක් තියෙන්න පුළුවන්. අනිවාර්යෙන් try කරලා බලන්න. ඒ නිසා මෙන්න මේ හැම එකක්ම. ඉතින් අන්න ඒ විදිහට ඔයාලට පුළුවන් මෙන්න මේක අර ෆ්‍රී ඩේටා ලබා ගන්න. ඉතින් මං හිතනවා අද ගෙන ආපු වීඩියෝ එකත් ඔයාලා ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් වීඩියෝ එක වැදගත් වෙනවා නම් අනිවාර්යෙන්ම පහළ තියෙන ලයික් බටන් ප්‍රෙස් කරලා ලයික් එකක් දාන්න. ඒ වගේම තව තාමත් ඔය YouTube channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් channel එක subscribe කරලා තියාගන්න. මොකද වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලා ගාවටම ගෙනෙන්න හැකියාව තියෙනවා. හරි යාළුවනේ ඉතින් නැවතත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙනතුරු අදට කියනවා හෂාන් ටෙක් YouTube channel එකෙන්.